ඔන්න අද දවසෙත් අපි ඇවිල්ලා ඉන්නවා සුන්දර සෙන්සුරාදා දවසේ ඔයගලන්ගේ ගෙදරට cook with fun අරගෙන. මේ ලස්සන සුන්දර පරිසර දැක්කහම ඔයගොල්ලෝ හිතනවා ඇති අපි කොහෙද ඉන්නේ කියලා. ප්‍රශ්නයක් නේද? ඇත්තටම අද දවසේ අපි ඉන්නේ වත්තල පෙගාසස් රීෆ් හොටෙල් එකේ. ඔන්න අද දවසේදී චෙෆ් ජයවර්ධන ලෑස්තිලා ඉන්න ඕගලන්ට අලුත්ම විදිහේ රෙසිපි එකක් හදන්න කියලා දෙන්න. ඉතින් අද දවසේදී ඔහු සූදානම් වෙලා ඉන්නේ අපිට චිකන් සූප් ෆ්ලේ එකක් හදන්නේ කොහොමද කියලා දෙන්න. ඉතින් චෙෆ් කොහොමද? ගොඩක් හොඳයි. කොහොමද රුක්ෂාන? හොඳින් ඉන්න අපිත් හොඳින් ඉන්නවා. ඒ වගේම බලන් ඉන්න අයත් හොඳින් ඉන්නවා කියලා මම විශ්වාස කරනවා. ඉතින් මොනවාද චෙෆ් අපි අද හදන්නේ සහ මම නම විතරයි දන්නේ හදන හැටි දන්නේ. ඔව්බනේ. ඔව් ඇත්තටම රුක්ෂාන අපි අද මේ බලන් ඉන්න ප්‍රේක්ෂකයන්ට කියා දෙන්න යන්නේ චිකන් සූප් එකක්. සාමාන්‍යයෙන් නම කියපු ගමන් ටිකක් ඕන කෙනෙකුට බය වෙන්න පුළුවන්. නමුත් ඒ ප්‍රශ්නයක් නෑ. නම ටිකක් අමාරු කියව ගන්න කියලා මේ කෑම එක හදන්න ප්‍රශ්නයක් වෙන්නේ නෑ. ඉතින් හරියම අපිට ලේසියෙන් පාසෙන් අපිට හොයාගන්න පුළුවන් දේවල් තමයි තියෙන සහ මේ දේවල් මෙතන තියෙන දේවල් හොයාගන්න අමාරු නම් ප්‍රශ්න නෑ. මම ඒකට ආදේශයක් කියා දෙන්න. කොහොමද මේක රසවත් හදන්න කියලා ඉතින් අපිට අවශ්‍ය වෙන්නේ අතරම අමරගත් චිකන් ටිකක් තියෙන මෙතන. ඒ වගේම වයිට් බ්‍රෙඩ් ක්‍රම්. මේක හරි ලේසියෙන් හදාගන්න පුළුවන් අපිට පාන් වලින්. ඒ වගේම ෆ්‍රෙෂ් මිල්ක් නැත්නම් කුකින් ක්‍රීම් ටිකක්, බටර්, ලුණු, ඒ වගේම කෝන් තියෙන මෙතන, බිත්තර, මෙතන බීන්ස්, මස්රූම්. ඒ වගේ දේවල් තමයි අපිට තව අවශ්‍ය වෙන සෝයා සෝස් ටිකක්. ඒ වගේ දේවල් තමයි මේ සූප් එක හදන්න අපිට අවශ්‍ය වෙන්නේ අතරම. ඉතින් චෙෆ් අපි දැන් මොකද්ද මුලින්ම කරන්නේ? ඔව් රුක්සාන ඇත්තටම අපි ඉස්සලම කරන්න ඕනේ මේකට අපිට අවශ්‍ය වෙන ලුණු සුදු ලුණු ටිකක් ඒ ටික හොඳට අපි සුද්ධ කරලා පොඩියට චොප් කරගන්න ඕනේ. ඊට පස්සේ මම පිළිවෙලින් කියා දෙන්නම් මේක කොහොමද ලේසියෙන් පහසුවෙන් හදන්නේ කියලා. අපි ඉස්සලම සුදු ලුණු ටිකක් සුද්ධ කරගමු. චෙෆ් මට කියන්න පුළුවන්ද මේක මේ නමත් එක්ක ටිකක් අමුතු නමක් තියෙන කියලා අපි කතා වුණානේ. මේක මොන රටට ඒක සාමාන්‍යයෙන් ගොඩක් සූප් එකක් නම් හදන්නේ ගොඩක් අපේ ආහාර කලාව හොයාගත්තේ ෆ්‍රාන්ස්. ඒ කියන්නේ ෆ්‍රෙන්ච් අය තමයි ගොඩක් ආහාර කලාව, ඒ කියන්නේ ආහාර පාන කලාව හොයාගත්තේ. ඉතින් ඒගොල්ලොන්ගේ ගොඩක් රටවල් මේක හරි ජනප්‍රිය ආහාරයක්. ඉතින් හැබැයි එහෙම මේ ඒ රටවල් වලට මේක ජනප්‍රිය වුණා කියලා ඒගොල්ලෝ ආහාරයට ගත්තා කියලා. හැබැයි අපේ ලංකාවේ අපිට ඒ වගේම අපේ සාමාන්‍යයෙන් මේක හදාගන්න අමාරු ආහාරයක් නන් නෙවෙයි. ඉතින් ඒක නිසා මේ මං හිතනවා මේ ඕනම කෙනෙක් මේක හදලා බැලුවොත් හරිම රසවත් කියලා. අනිවාර්යෙන් චෙෆ් අපිට කියලා දෙවි ලංකාවේ විදිහට අපේ සංස්කෘතියට අනුකූලව කොහොමද හදන්නේ කියන කාරණාව. හරි. දැන් අපිට සුදු ලුණු ටික හරිය රුක්සන්න. මේකට අපිට අවශ්‍ය වෙන තමයි ලුණු ගෙඩියක්. ලුණු. ඔව් ලුණු. මං ගන්නද? හරි. පුංචි පුංචි උදව් නම් කරන්න පුළුවන් චෙෆ්. ඒ කියන්නේ ඒක ගෙදර උයනවනේ කොහොමද නේද? උයනවා. ඒ පුංචි පුංචි කියන අය තමයි හොඳට උයන්න දන්නේ. සමහරවිට අපිටත් වැඩි. නිර්මාණාත්මක දෙයක් හදනවා කියන එක ටිකක් අමාරු දෙයක් නේ. හැබැයි මේ වගේ ප්‍රෝග්‍රෑම් එකක් බැලුවොත් අපි හදන දේවල් ඉතින් පොඩි පොඩි දේවල් ඉගෙන ගන්න ගෙදර ගිහලා ටිකක් මේට වැඩි වෙනස් විදිහට හදන්න පුළුවන්. අනිවාර්යෙන්ම. ඒක නිසාම තමයි චෙෆ් අපි මේ දේවල් හඳුන්වලා දෙනකොට අපේ ගෙදර ඉන්න ප්‍රේක්ෂකාව විශේෂයෙන්ම එයාලා ලියා ගන්නවා මේ දේවල්. ලියාගෙන ඊට පස්සේ හදලා අත්හදලා බලනවා ඇති. අපිට මොකද අනිවාර්යෙන්ම ඔවුන්ගේ මේ කාරණා අපිට දැනුවත් කරනවා. ලොකු පොඩි ભેදයකින් තොරව ගෙදරදී මේවා රස විඳිනවා කියන එක. ඊට පස්සේ මම ලුණු ටික පොඩියට කපා ගන්නවා. මේ විදිහට. රුක්ෂාන මේ වගේ ප්‍රමාණවල ප්‍රශ්නයක් නෑ. අපිට අවශ්‍ය නම් ලුණු වැඩිපුර එකතු කරගන්න, ටිකක් වැඩිපුර වුණත් එකතු කරගන්න පුළුවන්. මේ විදිහට. සුදු ලුණු මම මේක පොඩියට චොප් කරගන්නවා. මේක රුක්ෂාන අපි බේක් කරන නිසා ටිකක් පොඩියට කෑලි තිබුණොත් එහෙම දැන් සුදු ලුණු ටිකත් ඉක්මනටම කුක් වෙනවා. ඒ වගේම මේ රසත් ක්‍රීමි රසයක් එක්ක එන්නේ. ඒක නිසා ටිකක් පොඩියට කපා ගන්න පුළුවන් නම් හොඳයි. හරි රුක්ෂාන දැන් අපි ලුණු සුදු ලුණු ටික පොඩියට කපාගෙන තියෙන්නේ. දැන් පෑන් එක මම ඔන් කරගත්තා. මේකට බටර් ටිකක් එකතු කරලා නැත්නම් අපි කැමති නම් අපි ගාව තියෙන මේ වගේ ෆ්ලේවර් කරපු ඔයිල් එකක් එහෙම නැත්නම් ගෙදර තියෙන පොල් තෙල් ටිකක් උන පාවිච්චි කරන්න පුළුවන්. මම හිතනවා මේකට බටර් ටිකක් එකතු කරගත්තා නම් ගොඩක් රසවත් කියලා. මේ විදිහට. ඊට පස්සේ අපි කපාගත්ත ලුණු සුදු ලුණු දෙකම මේ විදිහට එකතු කරගන්නවා.
බටර් එකතු කරගන්නේ චෙෆ් විශේෂ රසයක් බටර් වලින් එන නිසා. නිසාම ක්‍රීමි රසය තියෙන නිසා. නැත්නම් බටර් වලට කැමති නැත්නම් මේකට අපි ඔලිව් ඔයිල් ටිකක් මම මේ පෙන්නුවා වගේ අපි ෆ්ලේවර් කරගත්ත ඔයිල් ටිකක් උනත් එකතු කරගන්න පුළුවන්. මේකට රුක්සන් තව දේවල් අපි සාමාන්‍යයෙන් හර්බ් ಜಾති. ඒ කියන්නේ රෝස්මරි, තයිම් මේ දේවල් හොයාගන්න පුළුවන් නම් මාකට් එකේ. ඒ දේවල් එකතු කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මේකට කරපිංචරයක් වුණා. දැන් අපේ ගෙවල් වල තියෙන්නේ ගොඩක් අපේ කරියක් රසවත් කරන්න කරපිංචරම්පි වගේ දේවල් නේ. ඒ වගේ ටිකක් වුණත් මේකට එකතු කරගන්න පුළුවන්. අපිට ඕනේ රසයට වෙනස් කරගන්න. අනිවාර්යෙන්. ගොඩක් අපේ ගෘහණියෝ කැමතිනේ කරපිංචරම් රස කියන එක ඒගොල්ලන්ගේ ආවේනික රසයක් වෙලා තියෙනවානේ. මම මේකට දැන් අමරගත්ත චිකන් ටික මේක ඕනනම් රුක්සාන කෑලි කපලා වුණා පොඩි කෑලි කපලා වුණාත් එකතු කරගන්න පුළුවන් අමර ගන්න අමාරු නා මේ විදිහට මෙහෙම දැන් පුළුවන් රුක්සාන මම අර කිව්වා වගේ මේකට කැමැති ෆ්ලේවර් එකක් එකතු කරන්න. ඒ කියන්නේ මේක සැරට කැමති නම් අපිට ගම්මිරිස් ටිකක් මේ විදිහට නැත්තම් මේකට කරි පවුඩර් ටිකක් තුන පහ ටිකක් ඒ තමන් කැමති ඕන දෙයක් මේකට එකතු කරගන්න පුළුවන්. ලුණු ටිකකුත් මම එකතු කරගන්නවා. තමන් කැමති ආකාරයට රස වෙනස් කරගන්න පුළුවන්. වෙනස් කරගන්න පුළුවන් නේද? ඔව්. චෙෆ් මේ කෑම පොඩි අයට සුදුසු නම් පොඩි අයට සුදුසු විදිහට වැඩිහිටියන්ට සුදුසු විදිහට නම් වැඩිහිටියන්ට ඒ ආකාරයට හදාගන්න පුළුවන් නේද? පුළුවන්. ඇත්තටම පුළුවන්. මම චිකන් ටික පොඩ්ඩක් කුක් වෙනකම් මේක මේ විදිහට වහලා අපි මේකට කපා ගන්න රුක්සාන මස්රූම් ටික පුළුවන් දොර කපන්න. පුළුවන් වැරදුන? හරි. මේක ඕනනම් අපිට පොඩියට කපා ගන්න පුළුවන්. මේ විදිහට. දැන් ගොඩක් වෙලා මේක රුක්සාන කුක් කරන්න ඕන අපේ සාමාන්‍ය චිකන් ටික තැම්බිලා නම් කුක් වෙලා නම් අපිට මේකට මස්රූම් ටික එකතු කරගන්න පුළුවන් මේ විදිහට. මොකද මේ වගේ දේවල් මස්රූම් එහෙම කුක් වෙලා තියෙන ඉතින් අමුතුවෙන් අපව කුක් කරන්න දෙයක් නෑ අපිට. ඒත් එක්කම අපිට මේකට කෝන් ටික තමන් කැමති ප්‍රමාණයක්. හැබැයි මේ කෝන් වලට අපි හොයාගන්න අමාරු නෑ. දැන් වෙළඳ පොලේ නම් ඕන තරම් ඉරිඟු තියෙනවා. මේ වගේ බීන්ස් ටිකක් එකතු කරගන්න පුළුවන්. හැබැයි මේ දේවල් නැත්තම් අපිට ගෙදර තියෙන නිවිතිද අපි දැන් වෙලලු කූඩේ ගත්තොත් නිවිති තියෙනවා ගොඩක් දේවල් තියෙනවා. ඉතින් අපිට මේ දේවල් එකතු කරගන්න පුළුවන් තමන්ගේ කැමැත්ත අනුව. සාමාන්‍ය චෙෆ් මද ගින්න තමයි ඊට පස්සේ ඊට පස්සේ පිස ගන්න ඕන. දැන් මේක කුක් වෙන්න දෙයක් නෑ. හොඳට කුක් වෙලා තියෙන්නේ. අපි දැන් මේකට එකතු කරගන්න අනිත් දේවල් තමයි ලිප ඕෆ් කරලා මේ විදිහට ලුණු රස බලලා ඊට පස්සේ අනිත් දේවල් එකතු කරගන්න. දැන් චෙෆ් එක හදලා ඉවරයි නේද? ඊට පස්සේ මොකද කරන්නේ? දැන් අපි ලිප ඕෆ් කරනවා. ලිප ඕෆ් කරලා ඊට පස්සේ අපිට පුළුවන් මේක දැන් මේකට මම එකතු කරගන්න ඕනේ බිත්තර. ඇත්තටම සූප් එකේදී ගොඩක් අපි දැන් බිත්තර එකතු කරගන්න විදිහත් වෙනසක් තියෙනවා. අපි සාමාන්‍ය විදිහට නේ බිත්තර එකතු කරගන්න. අනිවාර්යයෙන්ම බිත්තරයක් කඩේදී මතක තියාගන්න ඕන රුක්සාන අපි බිත්තරේ කඩාගන්නේ මේ විදිහට වෙන වෙනම. මොකද නැත්තම් එහෙම වෙන්නේ අපි බිත්තරේ කඩලා එකපාරම අපි කැමරට එකතු කරොත් එහෙම වෙන්නේ සමහර සවුත් වෙලා තිබුණේ බිත්තරේ අපරාධي අපි හදාගත්ත කැමරට. අනිවාර්යයෙන්. අපි බිත්තරේ කහ මදේ වෙනම ගන්නවා සුදු මදේ වෙනම ගන්නවා මේ විදිහට. කහ මදේ විතරයි දැම්මේ නේද? කහ මදේ විතරයි දැම්මේ. දැන් රුක්ෂාන මේක මම ගින්දර නැතුව තමයි කවලම් කරන්නේ බිත්තර ටික මේ විදිහට. මද රස්නෙන් කුක් වෙන්න. චෙෆ් මම පුංචි ප්‍රශ්නයක් අහන්න. ඇයි මේ කහ මද විතරක් දැම්මේ? ඔව් ඇත්තටම මම කහ මද ටික එකතු කරගත්තා. මේක හොඳට බයින් වෙලා තියෙන. චිකන් ටිකයි ඒ වගේම අපි එකතු කරගෙන දේවල්. සුදු මදේ මම වෙනම ගත්තා. මේක හොඳට ස්පොන්ජ් එකක් වගේ සොෆ්ට් එකට එන්න ඕනේ. ඉතින් ඒක නිසා තමයි මම බිත්තර සුදු මදේ වෙනම බීට් කරලා තමයි මේකට එකතු කරන්නේ. පස්සේ දැම්ම නෙවෙයි. ඒක මම මේක ටිකක් ස්පයිසි කරන්න ටැබස්කෝ ටිකක් එකතු කරගන්නවා. නැත්නම් මේකට චිලි පවුඩර් ටිකක් වුණත් අපිට එකතු කරගන්න පුළුවන්. හර වෙන්න. ඒකත් හොඳට කවලම් කරලා මේ විදිහට
චෙෆ් මටත් මොකක් හරි වැඩක් කරන්න පුළුවන් දෙයක් තියෙනවා නම් මටත් දෙන්න. අනිවාර්යෙන් මම දැන් කල්පනා කර කර හිටියේ මොනවද කරන්න දෙන්නේ කියලා. සාමාන්‍යයෙන් ගෘහණිය ගොඩක් ආසයි බිත්තර බීට් කරන්න ඒ වගේ දේවල්. හරි මම රුක්ෂානාටත් දෙනවා මේ මගේ කඩාගත්ත බිත්තර සුදු මද දෙක හොඳට බීට් කරලා දෙන්න කියලා. මේක පෙන නගිනකම් බීට් කරන රුක්ෂානා. මම මේකට එකතු කර ගන්නවා ඒ අතරේ කුකින් ක්‍රීම් ටිකක් නැත්නම් ප්‍රෙස් මිල්ක් ටිකක් මේ විදිහට. ඒත් එක්කම රුක්ෂානා මම මේකට චීස් ස්වල්පයකුත් එකතු කරගන්නවා. මම මෙතනදී එකතු කරගන්නම් ක්‍රීම් චීස්. ඔබ නිවසේ තියෙනවා නම් අපි ඕනම චීස් වර්ගයක් මේකට එකතු කරගන්න පුළුවන් රසවත් කරගන්න. මේ විදිහට හොඳට බීට් කරගන්න ඕන රුක්ෂානා. විතර සුදු මද දෙක. මම ඊටම දක්ෂ ලෙස ආරම්භය අරන් දුන්න නිසා චෙෆ්ට ලේසි වුණා නේද? ලේසි ඇත්තටම. අපි පාසල් ටිකකුත් මේකට එකතු කර ගන්න රුක්සානා. මොකද හැම දෙයක්ම අපි ආහාරයට ගන්නකොට ඉස්සෙල්ලාම අපි ඇස් දෙකෙන් තමයි දකින්නේ කෑම එක කොහොමද කියලා. ඉතින් ඒක නිසා රසවත් කරගන්න වගේම ලස්සන කරගන්න එකත් අපි කරගන්න ඕන දෙයක්. කොළ පාටක් නැතුව පාළු වෙන තිබ්බේ. දන්නේ නැහැ හොඳට දන්න ඔයත් නේද? ඊට පස්සේ මම මේ බීට් කරගත්ත බිත්තර ටික මේ විදිහට එකතු කරගන්නවා. කවලම් කරගත්තට පස්සේ අපිට දැන් පේන මේක ගොඩක් වෙලා ගින්දර රස නම් තියන්න එපා. මේ විදිහට හොඳට කවලම් කරලා ඊට පස්සේ මේක අපි බේක් කරන්න ගන්න භාජන දෙක. අපි මේ වගේ දෙක කර දානවනම් මේක හොඳට බටර් ටිකක් ගා ගන්න ඕන. මම හිතනවා ඒක නම් රුක්සානට හරි ලේසියෙන් කරන්න පුළුවන් වෙයි. යාගෙන. මොකද එතකොට මේක අපි බේක් වෙද්දී අපේ ඇතුලේ තියෙන මේ චිකන් ටික හරි ලේසියෙන් අපිට ඉවතර ගන්න පුළුවන් මේ වගේ බටර් ටිකක් ආලේප කරලා තිබුණා. ඊට පස්සේ පුළුවන් රුක්සානා අපිට මේ ටික මේ විදිහට අපේ බේක් කරන භාජනයේ ෆිල් කරගන්න. මේ විදිහට ෆිල් කරලා ඊට පස්සේ අපි මේකට chili powder නැත්නම් paprika ටිකක් අපි මේ විදිහට උඩින් එකතු කරගන්නවා. ඊට පස්සේ රුක්සාන අපි දැන් මේක හොඳට හදාගත්ත සූප් එක බේක් කරගන්න ඕනේ. මේක බේක් කරගන්න සෙල්සියස් අංශක 180 විනාඩි 15ක් 18ක් වගේ අතර කාලයක් මේක බේක් කරලා ගමු. කොහොමද මේක තියෙන්නේ කියලා බලන්න. චෙෆ් දැන් සූදානම් කරලා ඉවරයි නේද? ලස්සන පෙනුමකුයි ලස්සන සුළුකුයි තියෙනවා. දැන් බේක් කරලා තියෙන රුක්සාන ඇත්තටම දැන් බේක් කළා මේක දෙයක් අපි සාමාන්‍යයෙන් මම ඉස්සලම කිව්වා මේක මේ සාමාන්‍යයෙන් අපි ඕනම දෙයක් ඇස් දෙකෙනුත් ඉස්සලම අපි ආහාරයට ගන්න ඇස් දෙකෙන් රස විඳින්නේ. ඉතින් ඒක නිසා මම මේක ටිකක් ලස්සන කරන්න මේ යන්නේ. ඒකට මම පොඩි පොඩි දේවල් ටික එකතු කරගන්නවා. අපිට සාමාන්‍යයෙන් මේවා නිවසේ තියෙනවා නම් හරි ලේසියෙන් එකතු කරගන්න පුළුවන් ප්‍රශ්නයක් නෑ. තක්කාලි ටිකක් මේ පාමසන් චීස් තියෙනවා නම් විතරයි. ඊට පස්සේ රුක්සාන මේ විදිහට අපි මේ ටික එකතු කරගන්නවා නේ. ඊට පස්සේ ඔයිල් එකේ තියෙන රසය දැන් අපි මේ ක්‍රම් එකට එකතු වෙලා තියෙන්නේ. දැන් හොඳ පාටක් ආවා. දැන් අපිට පුළුවන් මේක මේ වගේ ලස්සනට කොළ දෙකකින් ගාර්නිෂ් කරලා මේ විදිහට එකතු කරන්න.
ඔව් දැන් පුළුවන් රුක්සානට මේක කැමති විදිහකට ලස්සන බලලා රස බලන්න. මම දැන් ඒක චෙෆ් දැම්ම කරන්නද නැත්නම් වැඩසටහන ඉවර වුණාට පස්සේ කරන්නද කියලා කල්පනා කරේ. කොහොමත් හැබැයි දැන් කරන්න ගියොත් ටිකක් අමාරු වෙනවා. ඉවර වෙලාම කැමති විදිහකට. අනිවාර්යෙන්. මේක දැක්කාම චෙෆ් ඇත්තටම කන්න දුකයි වගේද? කන්න දුක. අනේ එහෙමත් ඇත්තටම එහෙම දෙයක්ත් තියෙනවා මේක දැක්කම. ඒ තරම් ලස්සනට පිළියෙල කරලා තියෙනවා. ගෙදර ඉන්න අයටත් මේ විදිහ දෙයක් හදාගන්න පුළුවන් ඉතාමත්ම කෙටි වේලාවකින් ඉතාමත්ම පහසුවෙන් ඉතින් චෙෆ් කියලා දුන්න ආකාරයට හරියට මේ විදිහට කළොත් මේ වගේ ප්‍රතිඵලයක් ඔයගලන්ට ලබා ගන්න පුළුවන්. අද දවසේදී මේ සූප්ලේ එක හදන්න කියලා දුන්න චෙෆ් ජයවර්ධනට මම බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා. මේ වගේ තවත් රෙසිපීස් අලුත් දේවල් ඉදිරියේදීත් අපිට හදන්න කියලා දෙයි කියලා බලාපොරොත්තු වෙනවා. ඔයගලන්ට මතක ඇති පහුගිය සතිවල අවුරුදු මාසේ අපි නෙස්ලේ ලංකා සමාගමත් එක්ක එකතු වෙලා මිල්ක් මේඩ් එකතු කරගෙන ඔයගලන්ට කියලා දුන්න අවුරුදු රස කැවිලි කීපයක් හදන ආකාරය. ඉතින් අපි ඒ හරහා ඔයගලන්ගෙන් ප්‍රශ්න කීපයකුත් අහුවනේ. ඒ ප්‍රශ්න වලට උත්තර දීලා ජයග්‍රාහිකයන් කීප දෙනෙක් අපි අද දවසේදී තෝරගෙන ඉන්නවා. ඒ අයට පිරිනමනවා මේ ආකාරයේ රෙසිපීස් 150කට අධික සංඛ්‍යාවක් තියෙන රෙසිපීස් පොතක්. ඉතින් මම දැන් සූදානම් වෙන්නේ ඒ ජයග්‍රාහිකාවෝ කවුද කියලා ඔයගලන්ට පෙන්වන්න. මේ තිරේ දිස් වෙන්නේ ඒ ජයග්‍රාහිකාවන්. එහෙනම් ලබන සතියේත් අපි ඕගලන්ගේ නිවසට එනවා මේ වගේම රසම රස රෙසිපි එකක් අරගෙන. මේ cook with fun.